අලිගැට පෙර කියලා කියනකොටම කටට කෙලත් උනනවා නේද? ඉතින් අලිගැට පෙර කියන්නේ රස කෑමක්. ඒ වගේමයි ලෝකේ ගොඩක් ජනප්‍රිය කෑමක් තමයි මේ පළතුර. අලිගැට පෙරවල විශේෂ ගුණ එකක් දෙකක් නෙවෙයි ගොඩක් තියෙනවා. විටමින් A, B, C සහ E විතරක් නෙවෙයි. පොටෑසියම්, කැල්සියම්, khනිජ ලවණ වගේ තවත් ගොඩක් පෝෂක සංඝටක මේ අලිගැට පෙරවල තියෙනවා. ඉතින් මම අද ඔයාලට කියන්න යන්නේ මේ අලිගැට පෙරවල තියෙන ගුණ මොනවද කියලා. ඔයාගේ සුන්දරත්වය ආරක්ෂා කරන ප්‍රධානම දෙයක් තමයි ග්ලූටතයෝන් කියන්නේ. විද්‍යාත්මකව පරීක්ෂණ වලින් සොයාගෙන තියෙනවා. ග්ලූටතයෝන් වලින් සිරුර වයසට යාම වගේම ඔයාගේ සිරුරේ කළු ලප ඇති කරන තයිරෝසිනේස් එන්සයිමය අක්‍රිය කරන්න පුළුවන් හැකියාවද තියෙනවා කියලා. ඔයා ගොඩක් වෙලාවට ග්ලූටතයෝන් ලබා ගන්නේ ටැබ්ලට් කැප්සියුල් මගින්. ඉතින් මම හිතනවා මීට කලින් ඔයා අහලා තියෙන නැහැ ඇවෝකාඩෝ එහෙම නැත්නම් අලිගැට පෙරවල ග්ලූටතයෝන් තියෙනවා කියලා. ඉතින් දැන් ඔයාට කිසි ප්‍රශ්නයක් නැතුව අලිගැට පෙර මගින් ග්ලූටතයෝන් ලබා ගන්න පුළුවන්. මම හිතනවා මේක රූපලාවන්‍ය ගැන සැලකිලිමත් වෙන අපේ කාන්තා පාර්ශවයට නම් වඩාත් හොඳ තොරතුරක් කියලා. ඊට අමතරව ඔබගේ සිරුරේ ග්ලූටතයෝන් මට්ටම වැඩි කරගන්න තව පොඩි ටිප් එකක් කියන්නම්. සාමාන්‍යයෙන් අපි ආහාරයට ගන්න ගෝවා, මුරුංගා, මස්මාළු, නිවිති කැරට්, කොමඩු, ඊළඟට බතල, බිත්තර, නිවුඩුහාල්, චීස්, දොඩම්, පේර, ගස් ලැබු, අඹ වගේ දේවල් ඔයාගේ ආහාර වලට එකතු කරගන්න. ඒකෙන් ඔයාගේ සිරුරේ තියෙන ග්ලූටතයෝන් මට්ටම වැඩි කරගන්න පුළුවන්. ඊටත් අමතරව හොඳ සුවදායක නිින්දක් ලබා ගැනීම, දිනපතා ව්‍යායාම කිරීම, මානසික සහ කායික නිරෝගීතාවය පවත්වාගෙන යාමත් මේ ග්ලූටතයෝන් මට්ටම නිසි පරිදි පවත්වාගෙන යන්න ඔබට උපකාරී වෙනවා. ඊළඟට ඔබ හිතාවි අපේ සිරුරේ ග්ලූටතයෝන් මට්ටම අඩු වුණොත් මොකද වෙන්නේ කියලා. සාමාන්‍යයෙන් පිළිකා, හෘද රෝග, වඳභාවය, ඇසේ සුද මතුවීම, තයිරොයිඩ් ආශ්‍රිත රෝග ඇතිවීමේ අවදානමත් වැඩි කරනවා. ඉතින් මේ කලින් කියපු රෝග ටික නැති කරන්න ග්ලූටතයෝන් තමයි උපකාරී වෙන්නේ. මගේ කලින් වීඩියෝ එක බලපු ගොඩක් දෙනෙක් මගෙන් අහපු ප්‍රශ්නයක් තමයි ප්‍රෙෂර් තියෙද්දි අලිගැට පෙර කෑවොත් මොකද වෙන්නේ කියලා. මම ඔයාලට කලින් කිව්වනේ අලිගැට පෙරවල කැල්සියම් තියෙනවා කියලා. මෙන්න මේ කැල්සියම් සිරුරට අත්‍යවශ්‍යම පෝෂකයක්. ඉතින් බ්ලඩ් ප්‍රෙෂර් එක බැලන්ස් කරන්න මේ අලිගැට පෙරවලට පුළුවන්. අලිගැට පෙර වලින් මොකද දන්නවද වෙන්නේ? ඔයාගේ ඇඟේ තියෙන අතිරික්ත සෝඩියම් අයින් කරනවා. ඒත් එක්කම ඔයාගේ රුධිර නාල පිරිසිදු කරලා රුධිර පීඩනය සමතුලිත කරනවා. තවත් බොහෝ දෙනෙක් මගෙන් අහලා තිබුණා අලිගැට පෙර කොලෙස්ටරෝල් වලට හොඳද කියලා. ඔව් මන් දන්නවා ඔයා සමහර වෙලාවට සමහර ආහාර වර්ග ගන්න ගොඩක් බයෙන්. මොකද මේ වෙනකොට ලෝකේ ගොඩක් දෙනෙක් පීඩා විඳින රෝගයක් තමයි කොලෙස්ටරෝල් කියන්නේ. ඉතින් සමහර අයගේ මතයක් තමයි කොලෙස්ටරෝල් තියෙන අයට අලිගැට පෙර කන්න හොඳ නැහැ කියන එක. ඒකට හේතුව අලිගැට පෙරවල තෙල් තියෙන එක. ඒත් හැබැයි ඇත්ත නම් ඒක නෙවෙයි. මේවයි තියෙන තෙල් ඔයාගේ ඇඟට ගොඩක් හොඳයි. මොකද ඒකෙන් ඔයාගේ ඇඟේ තියෙන සිරුරට අහිතකර තෙල් ඉවත් කරලා දානවා. අලිගැට පෙර කෑවහම ලස්සන වෙනවා කියන්නේත් ඇත්ත. අලිගැට පෙර කියන්නේ තන්තු බහුල පළතුරක්. ඒ නිසා තමයි අලිගැට පෙර කෑවහම ඉක්මනින් බඩ පිරෙන්නේ. මේ විදිහට බඩ පිරුණාම තව කෑම ගන්න බැරි වෙනවා. ඒත් එක්කම අලිගැට පෙරවල තියෙන සංතෘප්ත මේදය නිසා ඔයාගේ ඉන ප්‍රදේශය සිහින්ව තියාගන්න උපකාර කරනවා. ඔයාට අලිගැට පෙර හොයාගන්න තියෙනවා නම් සලාදයක් විදිහට. එහෙමත් නැත්නම් සීනි වැඩිපුර දාන්නේ නැතුව ආහාරයට ගන්නවා නම් තමයි වඩාත් හොඳ. තව දෙයක් තියෙනවා. ඒ තමයි වගේ සම පැහැපත් කරන්න වගේම ලස්සන කරන්නත් මේ අලිගැට පෙරවලට පුළුවන්. අලිගැට පෙරවල තියෙන විටමින් C නිසා සම රැලි වැටීම නැති කරලා දානවා. අහිතකර UV කිරණ වලින් සම ආරක්ෂා කර ගන්නවා වගේම ඔයාගේ ඇස් වලටත් ඒක හොඳ ආරක්ෂාවක්. මේ අලිගැට පෙර ගොඩාක් හොඳයි ඔයාගේ මුහුණේ මොනවා හරි ලප කැලල් තියෙනවා නම් මේ ලප කැලල් නැති කරගන්න. අලිගැට පෙර වලින් පේස්ට් එකක් හදලා මූණේ ගාන්න පුළුවන් නම් ඒවා සනීප කරගන්න එක මහ ලොකු දෙයක් නෙවෙයි. ඊළඟට අලිගැට පෙර වලින් අපිට ගන්න පුළුවන් ලොකුම ප්‍රයෝජනය තමයි අලිගැට පෙර කියන්නේ හොඳ පිළිකා නාශකයක්. පිළිකා කියන්නේ අපි විසින්ම ගොඩනගාගත්තු ලෙඩක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් සමහරවිට මේක ආරයට එන රෝගයක් වෙන්නත් පුළුවන්. කොහොම වුණත් අලිගැට පෙර වල තියෙන ප්‍රතිඔක්සිකාරක ගුණය නිසා පිළිකා නැති කරන්න පුළුවන් කියලා රිසර්ච් වලින් හොයාගෙන තියෙනවා. මේ අලිගැට පෙර වලින් සිරුරට අවශ්‍ය කරන ප්‍රතිශක්තිය ලබා දීම වගේම පිළිකා සෛල විනාශ කිරීමේ හැකියාවක් තියෙනවා. පිළිකා විතරක් නෙවෙයි ආතරයිටිස් වගේම වකුගඩු රෝග වලටත් හොඳ ප්‍රතිකාරමක් තමයි අලිගැට පෙර. අලිගැට පෙර වල තියෙන සංයෝග නිසා ආතරයිටිස් වලදී හට ගන්නා වේදනාව වගේම අස්ථි ඝන තදවීම නිසා ඇතිවන වේදනාවක් නැති කරනවා. ඒත් එක්කම අලිගැට පෙර වල අඩංගු වෙලා තියෙන අම්ල හා ප්‍රතිඔක්සිකාරක නිසා වකුගඩු රෝග ඇතිවීම, දියවැඩියාව ඇතිවීම සහ අක්මා රෝග ඇතිවීමත් වළක්වනවා. ඔයා මෙච්චර කාලයක් අලිගැට පෙර කෑවේ රස නිසා. ඒත් මේ තරම් ප්‍රතිලාභ තියෙනවා කියලා දැනගෙන ඉන්න නැතුව ඇති. එහෙමයි කියලා අලිගැට පෙර හැමදාමත් කන්න බෑ. මොකද අලිගැට පෙර හැදෙන්නේ එක කාලයකට විතරක් නිසා. හැබැයි මම දන්නවා දැන් නම් ඔයා අලිගැට පෙර දකින්න පාරයක් පාසා කනවා කියලා. නැත්නම්
ජූස් හදලා බොනවා. කොහොම වුණත් අලිගැට පෙර කියන්නේ පළතුරක් විතරක් නෙවෙයි කියලා දැන් ඔයාලට තේරෙනවා ඇති. එහෙමනම් අද වීඩියෝ එකත් මෙතනින් ඉවරයි. තවත් මේ වගේ වටින කියන වීඩියෝ එකකින් හමු වෙමු බලාපොරොත්තුවත් එක්ක. මම ගිහිල්ලා එන්නම්. මතක ඇතුව channel එක subscribe නොකරපු කවුරු හරි ඉන්නවනම් channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට like එකක් දාගෙන යන්න. තව කෙනෙකුට බලන්න හොඳ නම් වීඩියෝ එක share කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මම මధుර නානායක්කාර.